බුදුදහම කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව කියන්නේ විශේෂයෙන්ම සිත පිළිබඳව චිත්ත සහ චෛතසිකයන් පිළිබඳව සිත පිළිබඳව කතා කරන්නේ. හරි. විශේෂයෙන්ම ඉල්ලීමක් කරන්නේ ඒ වගේම ශනිකවම එතනම ප්‍රශ්නයක් ඇති වෙනවා නම් කාට හරිම ප්‍රශ්නයක් ඇති වෙනවා නම් ඒ කියන එක සම්බන්ධව ඒ වෙලෙම අහන්න ඉඩහස තියෙනවා. මූලික පැහැදිලි කිරීමක් තමයි කරන්නේ. මේක විශේෂයි තිල්නමත් කිව්වා වගේම බුදුහාමුදුරුවෝ මේ නිබ්බාන ඒ කියන්නේ නිවන් දකින ආකාරය පිළිබඳව කතා කරපු පැත්ත සූත්‍ර දේශනාගත බොහෝ දේවල් අපි නොදන්න සූත්‍ර දේශනාවල් බොහෝ ප්‍රමාණයක් තියෙනවා. ඒ දේවල් වල තියෙන මූලිකම හරය පිළිබඳව සමාජගත වුණේ නැති ප්‍රශ්නයක් අපි හඳුනාගෙන තියෙනවා. අන්න ඒ පිළිබඳව තමයි අපි ටිකක් කතා කරන්නේ. ඒද මම පොඩි chart එකක් අද සාකච්ඡාවට සටහන් කරගෙන තියෙනවා. මේ පසුබිමෙන් එන බෝඩ් එකේ ඔබට සමහර විට පේනවා වෙන්න පුළුවන්. ඒ පහසුව සඳහා තමයි බෝඩ් එක පාවිච්චි කරලා තියෙන්නේ. මම ඒක පොඩ්ඩක් පැහැදිලි කරන්නේ එතන ඉඳලා. එතන මුලින්ම පේනවා නම් ඔබට තියෙනවා ධම්ම කියලා වචනයක්. ධම්ම සමස්ත බුදුසහමේ ධම්ම කියලා තමයි බුදුරජාණන් වහන්සේ සියලුම ධර්මතාවයන් හඳුන්වලා තියෙන්නේ. ධම්ම කියන එක අපි අපේ භාෂාවට සිංහල භාෂාවෙන් අපි කතා කරනවා හේතුව සහ ඵලය කියන එක. හේතුඵල න්‍යාය තමයි බුදුරජාණන් වහන්සේ කතා කරන්නේ. අපි හඳුනාගත යුතු දේ තමයි හේතුඵල න්‍යාය කියන්නේ බුදුරජාණන් වහන්සේගේ දෙයක් නෙවෙයි, බුදුරජාණන් වහන්සේ හොයාගත්ත දෙයක්. බුදුරජාණන් වහන්සේ මේ කියන්නේ ඒක හැමදාමත් විශ්වයේ තියෙන එකක්. ඒ හේතුඵල ක්‍රියාකාරීත්වයට බුදුහාමුදුරුවෝ නතු වෙනවා. සියලුම විශ්වීය ස්වභාවයන් නතු වෙනවා. විශ්වයේ හුස්ම නැත්නම් විශ්වයේ ජීවය කියලා කියන්නේ හේතුව සහ ඵලය. මෙන්න මේ හේතුඵල ක්‍රියාකාරීත්වය විග්‍රහ කරන එක තමයි බුදුහාමුදුරුවෝ දේශනා කළේ. එහෙම දේශනා කරමින් බුදුහාමුදුරුවෝ විශේෂ අවධානයක් යොමු කරන්නේ මිනිස්යා වූ සත්වයන්, සමස්ත සත්වයන් පිළිබඳව කතා කරනවා. බ්‍රහ්මයන්, දෙවියන්, මිනිස්යන්, සතර අපාය ගැන කතා කරනවා. ඒතර විශ්වයේ තියෙන ගහකොළ ඇලදොල ඒ සතර මහා භූත ධාතු ක්‍රියාකාරීත්වය, හේතුඵලය, ඔය සමස්ත හේතුඵලය කතා කරන්නේ. ඒ බුදුහාමුදුරුවෝ විශේෂයෙන් අවධානය යොමු කරන්නේ මනුස්ස චිත්ත සංතානය කියන කාරණය. චිත්ත කියලා කියන්නේ සිතුවිලි. චිත්ත චෛතසික කියන්නේ සිතුවිලි. හිත සිතුවිලි. ඒ ධම්ම කියලා මම මෙතනින් කතා කරන්නේ සිතුවිලි පිළිබඳව. මනුෂ්‍යයාගේ සිත පිළිබඳව කතා කරන්නේ. මොකක්ද මනුෂ්‍යයාගේ සිතුවිලි වල ක්‍රියාකාරීත්වය තමයි බුදුහාමුදුරුවෝ කතා කරන්නේ. ඒක තමයි ඉස්සෙල්ලා ධම්ම කියලා මෙතන සිතුවිලි කියලා හඳුනලා තියෙනවා. ඒක බුදුහාමුදුරුවෝ ද්වේතා විතක්ක සූත්‍රයේ දෙපැත්තක් කතා කරනවා. දෙකක් පිළිබඳව කතා කරනවා. මේ සූත්‍රයේ විශේෂයි. මේ සූත්‍රය ගොඩක් සමාජගත වෙලා නැහැ. ද්වේතා විතක්ක සූත්‍රය, සන්තාන විතක්ක සූත්‍රය, මේ වගේ සූත්‍ර ගානක්. හැබැයි හැම සූත්‍රයකම බුදුහාමුදුරුවෝ කතා කරපු තණ්හාව පිළිබඳව, රාග දේශ මොහ පිළිබඳව සහ දතා ධර්මය පිළිබඳව සහ ත්‍රිපරිවට්ටය පිළිබඳව කතා කරනවා. බුදුහාමුදුරුවන්ගේ හැම සූත්‍රයකම මේ තුන තියෙනවා. මේ සූත්‍රවල මේ කාගේ හෝ සූත්‍රයක නැත්නම් කාගේ හෝ දේශනාවක, කාගේ හෝ ඉගැන්වීමක තණ්හාව පිළිබඳව කතා වෙන්නේ නැත්නම්, අද්දතාවය පිළිබඳව කතා වෙන්නේ නැත්නම්, ත්‍රිපරිවට්ටය පිළිබඳව කතා වෙන්නේ නැත්නම් එතන ධර්මයක් නැහැ. එතන සත්‍යයක් නැහැ. එහෙනම් ඒක බුදුහාමුදුරුවෝ කියපු දෙයක් වෙන්නේ නැහැ. ඒ නිසා ඒ අද්දතාවය දැන් සිතවිලි කොටස් දෙකකට බෙදෙනවා. අපි එකක් කුසල සිතවිලි, අනිත් එක අකුසල සිතවිලි කියලා ඒ අද්දතාවය දෙපැත්ත, මේ හිතේ ඇති වෙන සිතවිලි වල දෙපැත්ත. කුසල සහ අකුසල. අන්න දැන් එතන පුතුම සහගත විශේෂත්වයක් තියෙනවා. මේ කුසල කියන පැත්ත මනසේ, මනුෂ්‍යයාගේ මනසේ අවදි වෙලා නැහැ. ඒ කුසල කියන පැත්තෙන් අපි ප්‍රයෝජන ගන්න නැහැ. මනසේ, පුජ්‍යල මනසේ
නියම යථාර්ථයේ සැබෑව නියම ශක්තිය. ඒ කියන්නේ පියෝ තත්ත්වය, පිරිසිදු තත්ත්වය, ඔරිජිනල් කොටස මේ කුසල කියන එකෙන් තමයි විවරණය වෙන්නේ. එතකොට ඒක වැහිලා තියෙනවා. ඒක යටපත් වෙලා තියෙනවා. ඒකෙන් අපි අංශු මාත්‍රයකවත් ප්‍රයෝජනයක් ගන්නෙ නැහැ. හේතුව අනිත් පැත්තෙන් අපි අනිත් පැත්ත සිතුවිලි වල අකුසල කියන පැත්තයි අපි බහුලව ප්‍රයෝජනට ගන්නෙ, බොහෝ සෙයින් ප්‍රයෝජනට ගන්නෙ. ඒ අකුසල කියන සිතුවිලි නිසා කුසල කියන සිතුවිලි යටපත් වෙලා මනස නියමාකාරයට ප්‍රකෘතිමත්ව ක්‍රියාත්මක වෙන්නේ නැති තත්ත්වයක් තියෙනවා. මේකට හේතු කවරේද? බුදුරජාණන් වහන්සේ කතා කරනවා. ඒකට හේතු අකුසල කියන එකේ විපජනයක්, විභංගයක් බුදුහාඳුර කතා කරනවා. විභජ්‍ය වාදය තමයි බුදුහාඳුරන්ගේ ඉගැන්වීම. බුදුහාඳුර හොයාගන්න එක තමයි විභජ්‍ය වාදය. හේතුව සහ ඵලය විභජනය කරලා පෙන්වීම තමයි බුදුහාඳුර කරන්නේ. ඒකයි බුදුදහම විභජ්‍ය වාදයක් කියලා කියන්නේ. දැන් අකුසල සිතුවිලි නැවත අපි කියවනේ දැන් කුසල පැත්ත අපි මනසේ අපේ මනසේ අපි සක්‍රිය කරගන්නේ නැහැ. ඒක අක්‍රියව යටපත් වෙලා තියෙනවා. අකුසල පැත්ත තමයි අපි ක්‍රියාත්මක වෙන්නේ. දැන් අකුසලිය කියන්නේ කුමක්ද? අකුසලය කියන්නේ කුසලිය වැහුවා කියන එක. අපි නිබ්බාන කුසලය පැත්තට අපි කියන නිබ්බාන කියලා. නිවන කියලා අපිට පුරුදු වචනේ නිවන ආවරණය කරා, නිවන වහගත්තා. ඒ කියන්නේ මනසේ සැබෑ ප්‍රකෘති తත්වය වහගත්තා, ආවරණය කරගත්තා කියන එක තමයි අකුසල කියලා කියන්නේ. අපේ භාෂාවට පෙරලෙනකොට සිංහලට අර්ථකථනය වෙනකොට. එතකොට අකුසල කියන එකේ අන්න බලන්න මනස අකුසල කියන එක පැත්තේ නැවත දෙතාවයක් ක්‍රියාත්මක වෙනවා. දෙපැත්තක් ක්‍රියාත්මක වෙනවා. අපි භාවිතා කරන දෙපැත්ත. ඒ තමයි අකුසල පැත්තේ ක්‍රියාත්මක කරන දෙතාවය තමයි පින් සහ පව්. සමහර මේක ඔබට අලුත් වෙන්න පුළුවන්. අකුසල කොහොමද පින් කොහොමද අකුසල වෙන්නේ කියලා. ඒක තමයි අද අපේ මූලිකම හඳුනා ගැනීම වෙන්නේ. මම දන්නවා ඒක ඔබට අලුත් කියලා. මොකද ඔබ අහලා පුරුදු පින් කියන්නේ කුසල්, පින් කියන්නේ එකයි කියන එක. මේක ලොකුම වැරදීමක්, පටලවා ගැනීමක්. ඒ තමයි ඒ මුලාව තමයි බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වෙලා කිං කුසල ගාවේසී කියලා මේ සමාජයේ විවරණය කරලා දුන්නේ. අද අපිට තෝරා ගන්න බැරි ප්‍රශ්න වෙලා තියෙන්නේ එයමයි. ඒ නිසා දැන් පින් සහ පව් කියන දෙක තමයි මනුෂ්‍යය වෙන අප ක්‍රියාත්මක කරමින් ඉන්නේ. එහෙනම් දැන් ඔබ බලන්න මේ මොහොතේ ඔබේ හිත. ඔබේ හිතේ සිතුවිලි දෙකක් ඔබ ප්‍රයෝජනයට ගන්නවා. එකක් පින් සිතුවිලි, ඒ කියන්නේ හොඳ සිතුවිලි, අනිත් එක පව් සිතුවිලි. ඒ කියන්නේ නරක සිතුවිලි. අපි ඒක මේ බෝඩ් එකේ අපි පෙන්නනවා අකුසල කියන එක දෙපැත්තට පව් සහ පින්. පාපී පැත්ත හඳුන දස අකුසලයක් විග්‍රහ කරනවා. මේ දස අකුසලය තමයි සිත, කය, වචනය කියලා තුන්දොර කියලා අපි ක්‍රියාත්මක කරන්නේ. මම කෙටියෙන් ඉක්මනින් පැහැදිලි කරලා දෙනවා නම් ඔබ ඒක දන්න නිසා පාණාතිපාත, අදින්නාදාන, කාමේසු මිච්ඡාචාර, මුසාවාද, පරුසා වාචා, පිසුනා වාචා, සම්පප්පලාප, රාග, දේශ, මොහ. කියන්නේ අවිජ්ජා, ව්‍යාපාද, මිච්ඡා දිට්ඨිය කියන එක තමයි මනසෙන් ක්‍රියාත්මක වෙන්නේ. ඔබට ආයේක මම පැහැදිලි කරන්නම්. අපි අපේ කාය එක ශරීරයේ අවයවයන් ප්‍රයෝජනයට අරගෙන ක්‍රියාවක් විදිහට කරන දේවල් තමයි සත්තු මරනවා, හොරකම් කරනවා, කාම මිච්ඡාචාරය හැසිරෙනවා. ඒක තමයි පාණාතිපාත, අදින්නාදාන, කාමේසු මිච්ඡාචාරය කියන්නේ. ඊළඟට වචනයෙන් අපි කරනවා මුසාවාද, පරුසා වාචා, නපුරු වචනය කියන පිසුනා වාචා, සම්පප්පලාප, හිස් වචන කතා කරනවා. ප්‍රයෝජනක් නැති, වැඩකට නැති වචන කතා කරනවා. එතකොට මේ වචනයෙන් 4යි, කයෙන් 3යි. ඊළඟට මනසින් ක්‍රියාත්මක වෙන්නේ අවිජ්ජා, දැඩි ලෝභය, ව්‍යාපාදය, තරහ, මිච්ඡා දිට්ඨිය, වැරදි දැක්ම. එතකොට මේ තුන අපිට පුරුදු වචන වලින් කියනවා නම් රාගය, දේශය, මොහය. ඒ මනසින් ක්‍රියාත්මක වෙන්නේ. එතකොට රාගය, දේශය, මොහය පව් පැත්ත දස අකුසලයේ මේ ක්‍රියාත්මක වෙනකොට පින් පැත්තක් තියෙනවා.
පින් අපි සමාජය හැම වෙලාවෙම අපි යහපත් හොඳ වචන හොඳ ක්‍රියාවන් සහ හොඳ සිතුවිලි කියන එක අර දස අකුසලයේ අනිත් පැත්ත දස කුසලය. හැබැයි කුසල මූල පින් පැත්ත අන්න ඒකයි හඳුනා ගන්න ඕන මේ පව් දස අකුසල් ඒතර පින් පැත්තට එනකොට මේ දස අකුසලයේ අනිත් පැත්ත ඒ කියන්නේ සත්තු මරන්නේ නැහැ. සත්තු මරීමෙන් වෙන් වෙනවා. ඒක කුසල මූලයක්. කුසල මූලයක්. තාම කුසල නෙවෙයි කුසල මූලයක්. කුසල් කරගත හැකි තත්වයකට පළවෙනි පියවරක් ලැබුවා කියන අර්ථයක් මෙතනින් අපිට ගන්න වෙනවා. ඒ පින් වල අපි විශේෂයෙන් හඳුනා ගන්න ඕන පින් කියන එකත් අපි නැවත දෙකට බෙදෙනවා. පින් කියන එක නැවත දෙකට බෙදෙනවා. දෙතාවයක් පින් වලක් තියෙනවා. බුදුහාමුදුරුවෝ පැහැදිලිව විග්‍රහ කරනවා. ලෝකෝත්තර පින් සහ ලෞකික පින් කියලා. එහෙනම් මේ දෙක අපි විශේෂයෙන් හඳුනා ගන්න ඕන මේ යහපත් හොඳ සිල්වත් ගුණවත් මිනිස්සෙක්ගේ සිතේ ක්‍රියාත්මක වන දෙපැත්ත. කොහොමද? ලෝකෝත්තර පින් ලෞකික පින්. දැන් ලෞකික පින් කියන්නේ මොනවද? ලෞකික පින් කියන්නේ අපි සාමාන්‍ය ජීවත් වෙනකොට අපේ සිතේ ප්‍රසාදයක් ඇති වෙන්නේ. සතුටක් ඇති වෙන්නේ. දැන් අපි ආදරය කියලා කියනවා. මෙන්න මේ වගේ පැති. ඒ කියන්නේ අපි මේ ගේ අතු ගා ගන්නවා නම් ඒක ලෞකික පිනක්. ඒක පින්කමක්. ඒක පිනක්. ලෞකික පිනට අයිති. අපි ගෙවත්ත වදා කරනවා නම් ලෞකික පිනට අයිති. ඒ ගෙදර ප්‍රිය වචන කතා බහ කරනවා නම් සමගිය ආදරය සනියාස මිත්‍රත්වයේ තියෙනවා නම් ඒක ලෞකික පින්කමකට අයිති. මාර්ග නීති අනුගමනය කරනවා නම් අපි ලෞකික පින්කමකට අයිති. පාසල් නීති, ආයතනයේ නීති රීති, රාජ්‍ය නීති වලට එකඟ වෙනවා නම් අපි අල්ලස් ගන්න නැත්තම් දූෂිත වැඩ කරන්නේ නැත්තම් මේ සිතේ හොඳ පැත්තේ ඒ අර නරක පැත්තෙන් අපි වියුක්ත වෙලා හොඳ පැත්තේ නිවනට උපකාරයක් නෙවෙයි ලෞකික ජීවිතේ පවත්වාගෙන යෑම සඳහා අපිට කරදර විපත් පීඩාවන් ගෙන දෙන්නේ නැති හිතේ සතුට ප්‍රීතිය අර ධනාත්මක චින්තනය මහත් වෙන පැත්ත ක්‍රියාත්මක වෙන එක තමයි ලෞකික පින් කියලා කියන්නේ. ඒතර අනිත් පැත්ත තමයි ලෝකෝත්තර පින්. අනබන් පියවරක් තියෙනවා. ඒතර ඒ ලෞකික පින් කරලා පුරුදු කෙනා ඊළඟට නිතරම ලෝකෝත්තර පින් වලට එනවා. ලෝකෝත්තර පින් කියලා කියන්නේ ලෝකයෙන් එතර වෙන්න උපකාර වෙන පින්. ඒව තමයි දැන් අපි මේ දැන් කරන්නේ එක පිනක් ලෝකෝත්තර පිනක්. ඒ කියන්නේ ධර්ම ශ්‍රවණය කරනවා, ධර්මයේ දේශනා කරනවා. ඒක ලෝකෝත්තර පිනක්. මෙන්න මේක තමයි කුසල මූලයක් වඩපත් වෙන්නේ. මේක කුසලයේ සඳහා හේතු වෙන්නේ මෙන්න මේක. විතරේ ඒ පින් වල කොටස් දෙකෙන් ලෞකික ලෝකෝත්තර කියන්නේ ලෝකෝත්තර පින් තමයි නිවන් දකින්න කැමති අය කරන්නේ. සහ මිනිසෙක් එක්ක හැම කෙනෙක්ම කරන ලෝකෝත්තර පින. ඒ පින කෙලින්ම නිවනට උපකාර වෙනවා. දන් දෙන එක, භාවනා කරන එක, බණ අහන එක, බණ කියන එක, බණ පොත් ප්‍රකාශයටපත් කරනවා, ධම්ම සාකච්ඡා පවත්වනවා. මේ වගේ දේවල් තමයි ලෝකෝත්තර පින් වලට. ඒක කුසල මූල. දැන් කුසල මූල කියන්නේ කුසලයට මුල් වෙන ස්වභාවයක්, මූලික ස්වභාවයක්. ඒක කුසලයක් බවට පත් කරගන්න. අනේ බුදුහාඳුරෝ හොයාගත්තේ කිං කුසල ගවේසි ඒ කුසලය කුමක්දයි කියලා හොයාගත්තේ කුසල් සිද්ධ කරගන්න හැටි කුසල එහෙම නැත්නම් අර මෙතෙක් අපි කතා කරපු හිතේ තියෙන කුණු පැත්ත, කහට පැත්ත, කිලිටි පැත්ත සලා හරින හොදා හරින එක. ඒ කියන්නේ අපි මනසේ අපේ මිනිස් මනස අර අපි කියවනේ මුලින් කුසලය වැහිලා කියලා. වැහිලා තියෙන්නේ අකුසලෙන්. අකුසලයේ කිලිට්ටෙන්. ඒ කිලිට්ට තමයි මූලිකම වචනේ රාගය, දේශය, මොහය. තණ්හාව එක වචනේ. තණ්හාව. විභජනය වෙනවා. උදාහරණ විභජනය කරලා පෙන්නනවා රාගය, දේශය, මොහය කියලා. රාගය, දේශය, මොහය ක්‍රියාත්මකයේ සිත, කය, වචනය කියන තිදොරින් දස අකුසල අර අපි කතා කරපු අවස්ථා 10. දස අකුසලයි. එහෙනම් සිත, කය, වචනය තිදොර සංවර කරගත්තොත් අපි කුසල මූලික වෙනවා. ඊළඟට කුසලයට ප්‍රවේශ වෙනවා. සංවර මේ වචනේ විභජනය කරනවා බුදුහාමුදුරුවෝ. පෙන්නන විභජනය. මාගදී ශබ්ද සංඥා නීති ප්‍රකරණේ පෙන්නනවා. ඔබට මතක ඇති පොඩි කාලේ දහම් පාසලේ බුද්ධ ධර්මය අපි ඉගෙන ගන්න ඉතින්
යේ ධම්මා හේතුප්පපවා තේසං හේතුන් තථාගතෝ ආහ තේසං චයෝ නිරෝධෝ එවං ආයති මහා සමනෝ තේසං හේතුන් මේ කිව්වේ තේ කිව්වේ තුනයි සං තුනක් හේතුන් ඒව හේතු එන සමස්ත බුදුදහම බුදුහාමුදුරෝ මේ අකුසල ධර්මයේ විදිහට කතා කරන හේතු තුන රාගයේ හේතුවක් දේශ හේතුවක් මොහේ හේතුවක් තේ සංකිවේ සංකිවේ එතකොට එකතු කරන දහම මනසින් සිතවිලි භාවිතා කරලා එකතු කරන්නේ රාගයෙන් දේශයෙන් මොහෙන් එකතු කරන්නේ එකතු කිරීම සංඛ්‍යා කියන්නේ අපි ඒතන භාවිතානේ එකතු කිරීමක් කියන එක එකතු කරගන්නවා කියන එක එතකොට මනසේ අපි හැම වෙලාවෙම කැමැත්තෙන් යමක් එකතු කර ගැනීමේ ක්‍රියාවලියක තමයි නිරත වෙලා ඉන්නේ ඒ ආසාවෙන් ආසාව නැත්නම් අපිට එකතු කරන්න බෑ ඒ ආසාව කියන එක තමයි තණ්හාව කියන එක තමයි විභජනය වෙන්නේ තේ සංවිදේ. ඒතර බුදුහාමුදුරුවෝ නිරෝධය කරන්න කියන්නේ තේසං හේතුන් තථාගතෝ ආහ තේසංච යෝ නිරෝධෝ අන්න බලන්න. තේසං ච කිව්වේ හිත. නෙමෙයි සං උපදින්නේ කොහෙද? තේසං උපදින්නේ කොහෙද? රාගය දේශම උපදින්නේ කොහෙද? හිතේ. ඒක අපි අර මනසේ සිත කාය වචනය කියපේකේ දස අකුසලයේ මනසේ අපි අවිජ්ජාලු හොති ව්‍යාපාදෝ ඊළඟට මිත්‍යා දිට්ඨි. ඒක අපි සරල කරලා හඳුනාගත්තා රාගය දේශ මොහය. කොහෙද උපදින්නේ? හිතේ. අත්තේ සංච කිව්වේ හිත. යෝ නිරෝධ යෝ කිව්වේ උප්පත්තිය නැත්නම් යමෙක්. යමකගේ හිතේ උපදින්නේ යෝනිය උප්පත්තිය උපදින තැන හිත. එතනින්ම නිරෝධෝ. උපදිනකොටම නිරෝධ කරා. අන්න බලන්න. දැන් නරක සිතුවිල්ලක් ඇති වෙනකොටම නිරෝධය කිරීමෙන් තමයි පූර්ණ වශයෙන් කුසල සම්පන්න පුජ්‍යලේ බවට පත් වෙන්නේ. ඒ කියන්නේ මනස පිරිසිදුයි. අපිරිසිදු වෙන්න අපිරිසිදු වෙන්න ඉඩ දුන්නේ නැහැ. මම ප්‍රඥාවන්තයි. මම ධර්මයේ ශ්‍රවණය කරලා තියෙනවා. බුදුහාමුදුරගේ මග අහලා තියෙනවා. දැන් අපි මං අනුගමනය කරනවා. ඒක තමයි දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා මග්ග. අන්න මාර්ගයේ අනුගමනය. කොයි වෙලාවද මාර්ගය අනුගමනය කරන්නේ? මේ දැන් එත්තේසා උපපජ්ජමාන උප්පජ්ජති. එත්තේසා තණ්හා උපපජ්ජමාන උප්පජ්ජති. එතන තණ්හාව උපදින තැන එත්තේසා නිරුජ්ජමාන නිරුජ්ජති. එතන ඒ වෙලාවෙම නිරෝධය කරන්න. නිරෝධ කරනවා කියන්නේ ඒ ඇති වෙන සිතුවිල්ල පවත්වාගෙන යන්නේ නැහැ. අපි දන්නා අපේ අත්දැකීමෙන් දැන් අපිට සිතුවිල්ලක් ඇති වුණොත් රාගික සිතුවිල්ලක් ඇති වුණොත් හෝ ද්වේෂ සිතුවිල්ල තරහ සිතුවිල්ලක් ඇති වුණොත් අපි ඊළඟට එතන දෙවෙනි සිතුවිලි මවනවා. ඒ තරහ ඇති වෙච්ච ගමන් එයාට බනින්න හරි ගහන්න හරි මේ හිතින් බනිනවා ගහනවා මේකට කියන්නේ රෝධ කියලා. ඒ කියන්නේ සිතුවිලි පවත්වාගෙන යනවා. මේක බුදුහාමුදුරන්ගේ වචනේ රෝධ ගහනවා. රෝධ ගහනවා කියන රෝධ. ඒක රෝධ වැරදි පැත්ත බුදුහාමුදුරන් නිරෝධ. රෝධ කරන්න එපා. රෝධ කියන්නේ වීතික්කම කියලා බුදුහාමුදුරුවෝ වචනයක් පාවිච්චි කරනවා. වීතියක් කියන්නේ දිගට පවත්වාගෙන යන්න එපා. දැන් අපි වීතිය කියලා කියන්නේ පාරනේ. ඒක දිගට යන එකක් නේ. එතකොට බුදුහාමුදුරුවෝ මෙතන අපිට ඒ භාවිතයන් ඇවිල්ලා තියෙන්නේ මම මාගදී භාෂාවෙන් මාගදී මූල ප්‍රාකෘතයෙන් තමයි භාෂාවලට වචන එන්නේ. ඒතර වීතියක් වගේ නැත්නම් දිගට පවත්වාගෙන යෑම රෝධ ගැසීම නැත්නම් වීතික්කම කියලා බුදුහාමුදුරුවෝ කතා කරනවා. ඒක බුදුහාමුදුරුවෝ අවිතික්කම. ඔබ දිගට පවත්වාගෙන යන්න එපා කියනවා. මොකද්ද? තරහ සිතුවිල්ල. ඉතින් අපි දන්නවනේ තරහ සිතුවිල්ල දිගට පවත්වාගෙන ගියාම අපිට කරදරයි කියලා. සහ අපි අනිත් පාර්ශ්වයේ ගැරහීම වලට සහ දඬුවමට ලක් වෙනවා කියලා. ඒ විතරක්ද? අපි මැරුණු දවසකට අපි අපාගත වෙනවා කියලා ඒකේ අකුසල ශක්තිය නිසා. එහෙනම් බුදුහාමුදුරුවෝ ඒ නිසා කියනවා එතනම නිරෝධ. තානපුරු සිතුවිල්ල ඇති වෙනකොටම මෛත්‍රී සිතුවිල්ල අරගෙන නිරෝධ කරන්න කියලා කියනවා. මෙන්න මේක තමයි මූලික පැහැදිලි කිරීම. එතකොට අපි මෙතනින් හඳුනාගත්තා සංකේන වචනය. විසං කියලා බුදුහාමුදුරුවෝ කතා කරනවා. විසංකාරගතං චිත්තං තණ්හානං khය මච්චකාති. khය කපල දාන. සංකාර විසංකාර කරන්න කියලා බුදුහාමුදුරුවෝ කතා. ඒතර සංකාර විසංකාර කරන හැටි තමයි බුදුහාමුදුරුවෝ මග්ගේ මග්ග ඥාණයෙන් පැහැදිලි කරන්නේ. එහෙනම් අපි යහපත් සමාජයක් හදා ගන්න ඕන නම් යහපත් පුරවැසියෝ බිහි කර ගන්න ඕන නම් අපි මේ සංකාර විසංකාර කරන හැටි මේ සංකාර කියලා දැන් සමස්ත අපි කතා කරේ අකුසල පැත්ත. ඒතර මේ සමස්ත අකුසල පැත්තම බුදුහාමුදුරුවෝ කියන්නේ ප්‍රහාණය කරන්න.
අයින් කරලා දාන්න. ඒකට කියනවා පාන කියලා. පස්ස කියලා. ඒ කියන්නේ අයින් කරලා දානවා කියන්නේ. අනිත් පැත්ත කුසල පැත්ත බුදුහාමුදුරුවෝ ආන කියලා අස්ස කියලා කියන ආශ්‍රය කරන්න කියලා කියනවා. එහෙනම් මගේ සිතෙන් මම ආශ්‍රය කරන්නේ සිතවිලි. අන්න බලන්න. වෙනස් මේක. සිත ආශ්‍රය කරන්නේ සිතවිලි. ඔබ ආශ්‍රය කරන්නේ පුජ්‍යලියෝ කියලා ඔබ හිතනවා. නෑ. ඔබ ආශ්‍රය කරන්නේ ඔබේ සිතවිලි. ඔබ ආශ්‍රය කරන්නේ ඔබේ කුමන සිතවිලිද? අකුසල සිතවිලිද කුසල සිතවිලිද? අකුසල සිතවිලි නම් ඔබ පාපී පුජ්‍යලයේ, ඔබ සමාජීය වශයෙන් දුර්වල පුජ්‍යලයේ, ඔබ සමාජීය වශයෙන් ගැරහුමට ලක් වෙන පුජ්‍යලයේ, කරදර විපත් වලට මුහුණ දෙන පුජ්‍යලයේ, මිය පරලොව ගියාම අපාගාමී වෙන පුජ්‍යලයේ බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. එහෙනම් කුසල සිතුවිලි භාවිතා කරනවා නම් ඔබ නියම ප්‍රාණවත් පුජ්‍යලයක්, සජීවී පුජ්‍යලයක්, පිවිතුරු පුජ්‍යලයක්. ඔබට මිය ගිහිල්ලා යන්න තැනක් නැහැ. මිය ගිහිල්ලා යන්න තැනක් නැහැ. ඒ කියන්නේ නැවත උප්පත්තියක් නැහැ. ඒකට හේතුව මේ අකුසල පැත්තේ අපි පහලින් සටහන් කරලා තියෙනවා. අකුසල පැත්තේ අපි දෙකක් හඳුනාගත්තනේ. පින් පව් කියලා. ඒ පව් කරගෙන එන පුජ්‍යලයා දුගතිය උප්පත්තියකට ශක්තිය ගොඩනගලා තියෙන්නේ. ඉන්ධන සකස් කරගෙන තියෙන යන්න යෑම සඳහා ඉන්ධන වාහනයකට යන්න ඉන්ධන තියෙනවා. අන්න ඒ වගේ අපි අකුසල පැත්ත පව් අකුසල එකේ පින් පව් දෙකක් කතා කරා. අන්න පව් පැත්ත කරපු කෙනා දුගති උප්පත්තියකට යනවා. පින් පැත්ත කරපු කෙනා සුගති උප්පත්තියකට යනවා. මේ දෙකම උප්පත්තියකට යනවා. හොඳ තැන සහ නරක තැන කියන උප්පත්තියකට දෙපොළක උපදිනවා. මේ දෙපොළම ඉපදීම බුදුහාමුදුරුවෝ ප්‍රතික්ෂේප කරනවා. අන්න දැන් තමයි බුදුදහම තේරෙන්න ඕනේ. මේ දෙපොළම ඉපදීම බුදුහාමුදුරුවෝ ප්‍රතික්ෂේප කරනවා. එහෙනම් පින් කරන කෙනා බෞද්ධයේද? පින් කරන කෙනා බෞද්ධයේද? ප්‍රශ්නයක්. මම උත්තර යෝජනා කරන්නේ නැහැ. පව් කරන කෙනා බෞද්ධයේද? පව් කරන කෙනා අබෞද්ධයි. පව් කරන කෙනා අබෞද්ධයි. මොකද නැවත දුගද උප්පත්තියක් තියෙනවා. පින් කරන කෙනා බෞද්ධද? පින් කරන කෙනා පින් කරලා සුගද උප්පත්තියක් ඇති කරගත්තොත් එයා අබෞද්ධයි. පින් කරන කෙනා පින් කරලා දුගද උප්පත්තිය සුගත උප්පත්තියක් ඇති කරගත්තොත් එයා අබෞද්ධයි. එහෙනම් අපි පින් කරමින් ඉන්නේ. පින් කරන අපි බෞද්ධයි කියලා හිතාගෙන ඉන්නවා. අපිට වැරදීමක් තියෙනවා. එහෙනම් ප්‍රශ්නයක් එනවා දැන් ඔබට. එහෙනම් පින් කරන්නේ නැද්ද? පින් කළ යුතු නැද්ද? උත්තරය පින් කරන්නේ නැත්නම් කවුරු හරි දේශනා කරනවා නම් පින් කළ යුතු නැහැ කියලා ඒකේ අර්ථය පව් කරන්න කියන එක. මොකද දෙතාවයයි දෙකයි දෙපැත්තයි. හොඳ සිතුවිලි සහ නරක සිතුවිලි විතරයි හිතේ උපදින්නේ. සමස්ත සමාජයේ තියෙන හොඳ දේ සහ නරක දේ කියන දෙපැත්තක් විතරයි. කවුරු හරි යෝජනා කරනවා නම් කවුරු හරි දේශනා කරනවා නම් මඟ පෙන්වීමක් කරනවා නම් පින් කළ යුතු නැහැ කියලා එයා පිස්සෙක්. බුදුහාමුදුරුවෝ කියනවා පින් කළ යුතුමයි. ඇයි? ඒකයි අපි බලන්න ඕනේ. ඇයි කියලා අපි බලන්න ඕනේ. හේතුවයි අපි බලන්න ඕනේ. පින් කරන්නේ නැත්නම් කරන්න තියෙන තව එකයි පව් විතරයි. පව් කරලා එලවටත් මෙලවටත් කිසිම වැඩක් නැහැ. ඒ නිසා අපි ඉස්සෙල්ලම ප්‍රතික්ෂේප කරනවා සබ්බ පාප පස්ස පව් කරන එක. දැන් අපි පින් කරන පැත්ත විතරයි මනසේ පාවිච්චි කරන්නේ. ඒ පින් වල අපි දෙතාවයක් ඉගෙන ගත්තා ලෞකික ලෝකෝත්තර කියලා. ඒක නිවන් දකින්න අපි ලෝකෝත්තර පින් භාවිතා කරනවා. ලෞකික පින් සාමාන්‍ය අපි කරන්න ඕනේ. ගෙදර ඉන්නකොට ගේ අතු ගා ගන්නවා. ඒක මේ ලෞකික පිනක්. මේ වගේ රෙදි හොද ගන්න ඕන නාන්න ඕනේ මේව ලෞකික පින්කම්. ඒකට ඒ පින් අපි කරනවා. හොඳ පුරවැසියෙක් ඒව කරනවා. ඒව කරන පුරවැසියා ඊළඟ ස්ටෙප් එක එනවා ලෝකෝත්තර පින් වලට ඇවිල්ලා මේ සංසාර විමුක්තිය සලසා ගැනීම පැත්තට එනවා. එන්නේ එතකොට ඒ ලෝකෝත්තර පින් කරලා මේ ලෞකික පින් සාමාන්‍ය මේ ලෝකෝත්තර පින් විතරයි මෙතන අපිට වැදගත් වෙන්නේ. අර වැදගත් සාමාන්‍ය ජීවිතේට ලෝකෝත්තර පින් කරන කෙනා ලෝකෝත්තර පින කළාට වැඩ පින කරලා කුසලයක් කරගත්තේ නැත්නම් එයා සුගති උපදිනවා. පින කරලා කුසලයක් කරගත්තේ නැත්නම් එයා සුගති උපදිනවා. අන්න ඒක බුදුහාමුදුරු ප්‍රතික්ෂේප කරනවා.
ඒකයි තේරුම් ගන්න ඕන. මෙතන අපි හඳුනාගන්නේ නැහැ කිසි විටකත් පින් නොකළ යුතුයි කියලා. පින් කළ යුතුමයි. හැබැයි පින් කරලා කුසලයක් කරගත්තේ නැත්නම් එයා අබවුද්දයි. මොකද මිනිස්සයාට අයිති පින් කරන්න විතරයි. මිනිස්සයා කියන්නේ පින්වන්තයෙක්. පින්නට ලැබිච්ච ස්ථානයක්, තැනක්, සුදුසුකමක්. එයාට කිසිම අයිතියක් නැහැ පවක් කරන්න. එයාට අයිති තැනේ හැටියට අයිති පින් කරන්න පමණයි. එහෙනම් එයා පින් නොකර අර පව් පැත්ත කරන එක තමයි ප්‍රශ්නය තියෙන්නේ. ඒතර ඒ පුජ්‍යලයා යහපත් පුජ්‍යලයා කරගන්න තමයි රාජ්‍යාංශයන්, වැඩිහිටියෝ, දෙමාපියෝ, ගුරුවරු, මහානවරුන් ක්‍රියාත්මක වෙන්නේ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ පිනයි පවයි නැත්නම් කුසල් අකුසල් කියන දෙතාවේ දෙපැත්ත හරියට විග්‍රහ කරගත්තේ නැතුනොත් ඒ රටේ රාජ්‍ය, අධ්‍යාපනය, දේශපාලනය, සංස්කෘති මේ හැම දෙයක්ම වරද්ද ගන්නවා, වරදිනවා. ඒක තමයි අපිට මූලික වශයෙන්ම තියෙන්නේ. ඒ නිසා අපි හඳුනා ගන්න ඕන මේ සංදේශනාවක් කියන එක. සංදේශනාවක් කියන්නේ මේ ත්‍රිපිටකයේ කොහෙවත් රතන සූත්‍රය, කරණීයමෙත් සූත්‍රය, දේතාවිතක් සූත්‍රය, සන්තානිතක් සූත්‍රය එහෙම නම් තිබුණා. මේ සංදේශනාව කියලා නමක් නැහැ කොහෙවත්. නමුත් අපි භාවිතා කරනවා අපේ පහසුවට මේ හැම සූත්‍රයකම මතුවෙන සංදේශනාවක් තියෙනවා. ඒ කියන්නේ සං පිළිබඳව දේශනාවක් තියෙනවා. සංයුක්ත නිකායෙම උක්ත කරන්නේ සං පිළිබඳව විග්‍රහ වෙන දේශනාවල් ටික. ඒතර සංදේශනාව දෙතාවේ සහ ත්‍රිපරිවට්ටය කෙනෙක් දන්නේ නැත්නම් ඒ කෙනාට බෑ නිවන් දකින්න. ඒ කෙනාට ධර්මයක් හඳුනා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. එහෙනම් බුදු දහම පිළිබඳව මේ මූලික එකක් තමයි සාකච්ඡා කරන්නට යෙදුනේ. ස්ටාර්ට් කරන්න. සමහරවිට ප්‍රශ්නේ තමයි පින් පව් කියන්නේ අකුසල් යටතේ නම් කුසල් යටතේ මොනවද තියෙන්නේ? කුසල යටතේ තියෙන්නේ විතරාගී, විතදේශී, විත මොහි. ඒක තමයි දෙතාවය, රාගය, දේශය, මොහය. අනිත් කුසල් පැත්තේ විතරාගී, විතදේශී, විත මොහි. අකුසල් පැත්තේ සං, කුසල් පැත්තේ විසං, අකුසල් පැත්තේ පාන, කුසල් පැත්තේ ආන, අකුසල් පැත්තේ පස්ස, කුසල් පැත්තේ අස්ස. අස්ස පස්ස අස්පස් කරනවා කියලා සමාජයේ සාමාන්‍ය සමාජ භාවිතයක් තියෙන. ඒක තමයි තියෙන්නේ. අපි මේ chart එකෙත් පෙන්නනවා. කුසල කියන්නේ නිබ්බාන, අකුසල කියන්නේ ඒතොර නිබ්බානේ ප්‍රතිවිරුද්ධ එක තණ්හාව, සමුදය. අකුසල පැත්තේ සමුදය, කුසල පැත්තේ අන්න හරි. ඒකේ තියෙන විසංකාර, සංඛ කියන්නේ කුසල පැත්ත. එතකොට ඒක සංඛාර තමයි අකුසල පැත්තේ තියෙන්නේ. දැන් පුඤ්ඤ සංඛාර, අපුඤ්ඤ සංඛාර. අන්න බලන්න. එතන පුඤ්ඤ සංඛාර බුදුහාමුදුරු කියන්නේ ඉවත් කරන්න. අපුඤ්ඤ සංඛාර බුදුහාමුදුරු ඉවත් කරන්න. අන්න එතන හොතටම තේරෙනවා බුද්ධ දේශනාවේ පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර, ආඤ්ඤාභි සංඛාර කියලා තියෙනවා. මේ දෙකේ මේ පුඤ්ඤ සංඛාරික භාවනා පැත්තේ මේ ධ්‍යාන ගත වෙන එක, ලෞකික අභිඥා අට සමාපatti උපදවාගෙන කරන එක. එතන බුදුහාමුදුරු තුනක් සංඛාර තුනක් පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර, ආඤ්ඤාභි සංඛාර තුනම බුදුහාමුදුරු ප්‍රතික්ෂේප කරනවා. මේකෙන් පුඤ්ඤාභි සංඛාර සහ ආඤ්ඤාභි සංඛාර අයිති වෙන්නේ පින් පැත්තට. අපුඤ්ඤාභි සංඛාර අයිති වෙන්නේ අර අපි කතා කරපු දස අකුසලයට. ඒ නිසා මේ බුද්ධ දේශනාව හරිම පැහැදිලි. සසර කියලා කියන්නේ සුගති දුගති දෙකේ ඉපදීම. එතකොට සුගති ඉපදීම උදාහරණ ප්‍රතික්ෂේප කරනවා, දුගති ඉපදීම ප්‍රතික්ෂේප කරනවා. ඒ කියන්නේ නැවත උපත්තියක් හොඳ තැන සහ නරක තැන කියන දෙපොළ නැවත උපත්ති ප්‍රතික්ෂේප කරනවා. නම් බුදුහාමුදුරු පින් සහ පව් කියන දෙකම ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඒ කියන්නේ පින් කරන්න එපා කියන එක නෙවෙයි. මොකද අපි දේශනා කරාම පොඩි ගැටලුවක් එන සමහර අයට මේ පින් කරන්න එපා කියන කිසිසේත්ම නැහැ. පින් කරලා පින කුසලයක් කරගන්න. පින් කරලා පින කුසලයක්. ඒකයි බුද්ධ දේශනාව. මොකද නැත්තම් බුදුහාමුදුරු සිද්ධාර්ථ කුමාරය උපදින සමාජය පින්වන්ත සමාජයක්. පින් කරන සමාජයක්. රජුරෝ වැරදි කරන අයට දඬුවම් දුන්නා. මම හිතන්නේ ඒකට පැහැදිලි. එහෙමයි ස්වාමීනි. මේක පැය දෙකක විතර දේශනාවක් තියෙනවා. එහෙමයි ස්වාමීනි. මේ අකුසල පැත්තේ තමයි මේ සංවට්ටය පරිවට්ටය කියලා දාලා තියෙන්නේ. රාග දේශ මොහ හදා ගන්නවා. ඒ රාග දේශ මොහ හොඳින් සහ නරකින් පරිහරණය කිරීම. ඒ කියන්නේ හොඳින් පින් විදියට සුගතිය යන්න, නරකින් පව් විදියට දුගතිය යන්න පරිහරණය කිරීම. සංවට්ටය කියන්නේ රාග දේශ මොහ හිතේ මේ හදා ගන්න සිතුවිලි.
එතකොට පරිවට්ටය ඒක පරිහරණය කරනවා. මේ දෙකම ප්‍රතික්ෂේප කිරීම දැන් කුසල පැත්තට විවට්ටය විවට්ටච්ච විරෝධ විවට්ටය විවට්ටය ගැන මේ වට්ට දෙකම වෙන් වෙනවා කියන එක. ඒ විවට්ටය යටතේ තමයි ආන අස්ස තියෙන්නේ. සංවට පරිවට්ටය යටතේ තමයි පාන පස්ස තියෙන්නේ. හිතෙන් බැහැර කරනවා, ප්‍රතික්ෂේප කරනවා, ප්‍රහාණය කරනවා, අයින් කරලා දානවා. හිත පිරිසිදු කරගන්න. බුද්ධ දේශනාවේ තියෙන හිත පිරිසිදු කර ගැනීම. දැන් අපි තව පොඩි උදව්වක් කරනවා. දැන් අපි අර පන්සිල් වල දැන් පන්සිල් අටසිල් අද අටසිල් හැමතැනම සමාදන් වෙනවා දසසිල්. දැන් මේ ඔක්කොම බුදුහාමුදුරෝ දීපුවා නෙවෙයි. ඒක තමයි මේ නොමග යාමක් තියෙන තේරුම් ගන්න බැරි වීමක් තියෙන. හැබැයි ඒකෙන් අදහස් වෙන්නේ නැහැ මේවා සමාදන් වෙන්න එපා කියලා. හැබැයි මේවා සමාදන් වීමම සමහර විට කෙනෙකුට නිවන වැහෙන්න වෙන්න පුළුවන්. ඒ කියන්නේ සීල් සමාදන් වීම තුල නිවන් දකින්න පුළුවන් කියලා හැඟීමක් වෙනවා, අදහසක් වෙනවා. ඒක කිසිසේත්ම එහෙම වෙන්නේ නැහැ. සීල වතං හෝති බුදුහාමුදුරෝ දේශනා කරේ. නැහැ සීල් වතක් දෙන්න නෙමෙයි මම ආවේ. මොකද සිද්ධාර්ථ කුමාරයා කුසේ ඉද්දිත් අද මේ ඇසල පොය දවසේ මහා මායා දේවිය පෙහෙවත් සමාදන් වෙනවා. ඒ අටසිල් සමාදන් වෙනවා. අද හැමෝම ගන්න අටසිල් සමාදන් වෙනවා. දස සිලුත් තිබ්බා. මේ පන්සිල් කියන්නේ නම් මේ මහා සම්මත රජුරුවන්ගේ ඉඳලා පැවතගෙන චක්‍රවර්ති රජුරුවන්ගේ අවවාදයේ වෙන්නේ පංචශීලය රාජ්‍යනාත්පත් කරගෙන ඉතින් ඊටම පැහැදිලි මේව බුදුහාමුදුරන්ගේ නෙවෙයි. නමුත් අද අපිට තියෙන ප්‍රශ්නය ඔබ බෞද්ධයෙක් බවට පත් කරන්නේ පංචශීලය සමාදන් කරවලා කිසිසේත්ම වෙන්නේ නැත. ඒ පන්සිල් සක්විති රජවරුන්ගේ රාජ්‍ය ප්‍රතිපත්තිය මිස බුදුහාමුදුරෝ දේශනා කරපු එකක් නොවේ. හැබැයි සංයුක්ත නිකායේ පංචශීල සූත්‍රයේ බුදුහාමුදුරෝ පංචශීල ප්‍රතිපදාව දේශනා කරනවා. මේ සිල්පද 8ම දේශනා කරනවා. හැබැයි සංවරට්ඨේන සීල කියන අර්ථයෙන් කොහොමද ඒ දේශනා කරන්නේ? පාණාතිපාතම් පහය පාණාතිපාතා පටිවිරතෝ හෝති. පැහැදිලිවම බොහෝ සූත්‍රවල දේශනා කරන්නේ පාණාතිපාතම් පහය පාණාතිපාතා පටිවිරතෝ හෝති. අදින්නාදානම් පහය අදින්නාදාන පටිවිරතෝ හෝති. නමුත් අපිට සමාදන් කරවන්නේ පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදයා. ඒ වේරමණී සික්ඛාපදං සමාදියාමි සිද්ධාර්ථ කුමාරය ඉපදෙනකොට සමාජයේ තිබ්බ එක. ඒක බුදුහාමුදුරුවෝ නිවැරදි කරනවා. පාණාතිපාතම් පාය පාණාතිපාතා පටිවිරතෝ හෝති. ඒක තමයි එක උදාහරණයක් විතරක් ඔබට සරලව මේ වෙලාවේ කාල වේලාවේ ඇටි ටික යන ලේසි එකක් ගමු තේරුම් ගන්න. බොරු කියනවා ඇත්ත කියනවා කියන එක. කියන්නේ මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. එදා සමාජයේ තිබ්බ බොරු කියන්න එපා ළමයෝ ඇත්ත කියලා. ඒක තමයි අදත් අපිට උගන්වන්නේ ඔබත් ඉගෙන ගත්තේ. හැබැයි බුදුහාමුදුරුවෝ කියනවා නෑ අපි බලමු ඇත්ත කියලා මොකද වෙලා තියෙන්නේ. ඔබේ ප්‍රායෝගික ජීවිතේ. බොරු කිව්වොත් ඒක හොඳම නෑ. පව් සිද්ධ වෙනවා. ඇත්ත කිව්වොත් හොඳයි, පින් සිද්ධ වෙනවා. හැබැයි ඇත්ත කිව්වහම ඇත්ත කියලා ප්‍රශ්න ඇතිලා නැද්ද? ඇත්ත කියලා ප්‍රශ්න ඇතිලා නැද්ද? ඇත්ත කිව්වම ප්‍රශ්නයක් ඇති වෙනවා නම් හේතුව ඵලය. හේතුව ඵලය. ප්‍රශ්නයක් ඇති වෙනවා නම් බුදුහාමුදුරුවෝ අහනවා ඇත්ත කියලා ප්‍රශ්නයක් ඇති වෙනවා නම් බුදුහාමුදුරුවෝ අහනවා මොකද්ද ඒ කියපු ඇත්තේ තේරුම මොකද්ද? ඇත්ත තමයි කිව්වේ. හැබැයි මේ අර දෙන්න රණ්ඩු වෙනවා. ඔයා කියපු ඇත්ත හින්දා අර දෙන්න රණ්ඩු වෙනවා. ඒ විවාහ ජීවිත කැඩෙන්න පුළුවන්. ඒ සමාජ දෙක කලහ එනකොට ගන්න පුළුවන් අපේ භාෂාවෙන් කියනවා. ඒගොල්ලෝ උසාවිය යන්න පුළුවන්. වික්කසාද වෙන්න පුළුවන්. රාජ්‍ය දෙකක් යුද අරගලයකට මැදි වෙන්න පුළුවන්. එච්චර දුර යන්න ඕනේ අපි ප්‍රායෝගික තමන්ගේ ජීවිතේ, ගෙදර ජීවිතේදී ඇත්ත කියලා යන් ගැටළු වලට. එතකොට මෙහෙම එකක් බුදුහාමුදුරෝ දේශනා කරයි. ඔක දෙතාවය. ඇත්ත කීම බොරු කීම දෙපැත්තක් දෙකක් මනසේ. ඒතර මේක පැට්‍රිකලි ප්‍රායෝගික කරනකොට ඇත්ත කිව්වම අපිට ප්‍රශ්න ඇතිලා තියෙනවා. එහෙනම් මේක සත්‍යයක් වෙන්න බෑ. එහෙනම් සත්‍ය ගවිසි සත්‍ය කියන වචනේ බුදුහාමුදුරෝ අර්ථවත් කරපු එක අපිට පරිවර්තනය වෙනවා. ඇත්ත කියලා අපිට පරිවර්තනය කරන ඇත්ත කියන එකෙන් විග්‍රහ කරගන්න බෑ. අන්න බුදුදහම සුවිශේෂී. අන්න බුදුදහම වැරදුණු හැටි අපිට අන්න බුදුදහම අපිට වැරදියට උගන්වන හැටි. ඇත්ත. සත්‍ය කියන්නේ ඇත්ත. ඔව් ඇත්ත තමයි. හැබැයි අපි සිංහල භාෂාවෙන් පාවිච්චි කරන භාෂාවේ අර්ථය ඇත්ත නෙවෙයි ඔය බුදුහාමුදුරුවෝ කතා කරන්නේ. සත්‍යකින් සත්‍ය ගවේෂී කියලා බුදුහාමුදුරුවෝ කතා කරපු සත්‍ය කියන වචනේ විතරක් දවසක් විතර විග්‍රහ කරන්න පුළුවන්.
මගේ දැනුම හැටියට. බුදු කෙනෙක්ගේ අරහතුන් වහන්සේ කෙනෙක්ගේ බුදු කෙනෙක්ගේ දැනුම හැටියට ඒක කෙලවරක් නෑ විග්‍රහ කරන්න පුළුවන්. එහෙනම් අපි කොතනද ඉන්නේ? එහෙනම් බුදුහාමුදුරුවෝ පැහැදිලිව මෙතනම තේරුම් ගන්න බොරු කීම ඇත්ත කීම කියන දෙතාවය දෙකම බුදුහාමුදුරුවෝ ප්‍රතික්ෂේප කරනවා. අන්න බුදුදහම. බුදුහාමුදුරුවෝ මේ දෙකම ප්‍රතික්ෂේප කරනවා. හැබැයි අපිට ඉස්කෝලේ පොතපතේ පාසලේ අපිට උගන්වන දහම තුල උගන්වන්නේ බොරු කියන්න බැලමයෝ ඇත්ත කියනවා. අන්න ඒ සමාජය ඇත්ත කියන සමාජය තුල ප්‍රශ්න විසඳුනේ නැහැ. රාජ්‍ය සුපිරි තැනකට ගෙනියන්න බැරි වුණා. යහපත් සාජ්‍ය බවට පත් කරන්න බැරි වුණා. ඇයි? ඇත්ත කියලා ප්‍රශ්න ඇති වෙන ඉඳ. එහෙනම් බුදුහාමුදුරන්ගේ දහම එකතු කරගත්තොත්, තේරුම් ගත්තොත්, අධ්‍යාපනයට එකතු කරොත්, සමාජ භාවිතයට එකතු කරොත් සමාජයක් සුවපත් කරන්න පුළුවන්. නිර්වෘල් සමාජයක් බිහි කරගන්න පුළුවන්. ඒකයි අද රාජ්‍ය වලට ගැටලු ඇති වෙලා තියෙන්නේ. එහෙනම් කොහොමද මෙතන එහෙනම් මොකද්ද අපි කියන්නේ? බොරු කියන්න බෑ, ඇත්ත කියන්න බෑ. මොකද්ද කියන්නේ? අන්න දැක්කද බුදුහාමුදුරුවෝ තුන්වෙනි ක්‍රමයක් ලෝකෙට ඉදිරිපත් කරනවා. මේ ක්‍රම දෙකම බුදුහාමුදුරුවෝ ප්‍රතික්ෂේප කරනවා. අර සංවට්ට පරිවට්ට කිව්වේ ඕක. රාග දේශ මොහ පාවිච්චි කරන එක ඒක ටිකක් හොඳ විදියට පරිහරණය රාගේ දේශේ මොහ රාගේනොත් අපි ක්‍රියාත්මක කරනවා විරාගේනොත් ලෝභේනොත් ක්‍රියාත්මක කරනවා අපි අලෝභේනොත් ක්‍රියාත්මක කරනවා. ලෝභ අලෝභ දෙකම බුදුහාමුදුරුවෝ ප්‍රතික්ෂේප කරනවා. අලෝභ කියන එක ප්‍රතික්ෂේප කරනවා කියලා කියන්නේ මේ අලෝභ කියන්නේ පින ප්‍රතික්ෂේප කරනවා. පින බුදුහාමුදුරුවෝ කියනවා අයින් කරලා දැන් පින් කරන්න ඕන පින අයින් කරලා කුසලයට එන්න ඕන. ඒතකොට ඇත්ත දේමේ භික්කවේ පබ්බචිතේන නසවිතබ්බා තමසප්පයතුන් සූත්‍රේ. දේමේ භික්කවේ පබ්බචිතේන නසවිතබ්බා සේවිතබ්බා අසේවිතබ්බා සේවිතබ්බා අසේවිතබ්බා ඒ දෙක සේවනය කරන්න සේවනය නොකරන්න කියන එක. එහෙනම් ඇත්ත කියන එකයි බොරු කියන එකයි ද්වේමේ භික්කවේ ද්වේතාවය දෙපැත්ත සේවනය කරන්න එපා. එහෙනම් මොකද්ද සේවනය කරන්නේ? තුන්වෙනි එක. මම තුන්වෙනි එකක් මහණෙනි මම ඔයාලට තුන්වෙනි ක්‍රමයක් යෝජනා කරනවා. තුන්වෙනි ක්‍රමයක් කියන මේකෙන් තමයි ගැලවෙන්න පුළුවන්. මෙතන තමයි විමුක්තිය දෙන්නේ. ඔබ තුන්වෙනි ක්‍රමය පාවිච්චි කරන්න. කොහොමද ස්වාමීනි තුන්වෙනි ක්‍රමය? තුන්වෙනි ක්‍රමය තමයි ඔබ බොරු කියන්නේ යන්නත් එපා, ඇත්ත කියන්නේ යන්නත් එපා. ඔබ හේතුව ඵලය ණය විනයට ගලපා සොසනා බලලා ඔබ සිතවිලි ඇති කරගන්න, වචන භාවිතා කරන්න, ක්‍රියාවන් කරන්න. කෙසේද? හේතුව ඵලය දිහා බලලා. ඇත්ත කියලා අරගොල්ලොන්ට මං ඇත්ත තමයි කියන්නේ. හැබැයි අරගොල්ලොන්ට අර දෙන්න අතර ප්‍රශ්නයක් ඇති වෙනවද? සමාජය අතර භින්නතාවයක් ඇති වෙනවද? එහෙනම් ඵලය හොඳ නැහැ. එහෙනම් ඒ හේතුව අයින් කරන්න. ඵලය හොඳ නැත්තම් හොඳ නැති ඵලයේ හේතුව අයින් කරන්න. එහෙනම් එතෙන්දී ඇත්ත පාවිච්චි කරන්න නැහැ. එහෙනම් එතෙන්දී පාවිච්චි කරන්න වෙන උපාය උපක්‍රම පාවිච්චි කරන්න. මොකද අපි බොරුව පාවිච්චි කරනවා කියන පැත්තට යන්නෙම නැහැ. බොරුව කියන එක අයින් කරලා ආවේ ඇත්ත කියන තැනට. එහෙනම් ඇත්ත කියන තැන තමයි සමාජය හිර වෙලා හිටියේ. අදත් සමාජය එතන තමයි ඉන්නේ. හැබැයි බුදුහාමුදුරුවෝ එතනිනුත් එහාට ඊටාම මනෝවිද්‍යාත්මකව සුපිරි ලෝක පිරිසිතුම සුපිරිම ක්‍රම වේදයක් බුදුහාමුදුරුවෝ පාවිච්චි කරනවා. එහෙමයි පරිසරණ අදට අවසන් කරමු. එහෙනම් හොඳයි සියලු දෙනාටම නිරෝගී සුවය අධිෂ්ඨාන කරනවා. ධර්මය ප්‍රගුණ කිරීම සඳහා නිබ්බාන සුවය සඳහා දීර්ඝායුෂ නිරෝගී සුවය ලැබේවා කියලා අධිෂ්ඨාන කරනවා. ඒ වගේම කොරෝනා ව්‍යසනයට ලෝකයේ එකම විසඳුම බුදුහාමුදුරුවෝ දීපු සිත පිරිසිදුව පවත්වා ගැනීම, රාගයෙන් තොරව, දේශයෙන් තොරව, මොහයෙන් තොරව සිතවිලි පවත්වා ගැනීම. ඒ චිත්ත කිරණ ශක්තිය මත විෂ කිරණ තමන්ට ශරීරගත වෙන්න බැරුව යනවා. ඒක තමයි හොඳම ඖෂධය. මේක ධම්ම ඖෂධය. ඒක ව්‍යාප්ත කරන්න, අනිත් අයත් එක්ක සාකච්ඡා කරන්න, බෙදා හරින්න, හැම වෙලාවෙම සිත පිරිසිදුව තබා ගන්න, නිරෝධායන නේතරයේත් අනුගමනය කරන්න. සියලු දෙනාම සුවපත්.